නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සදා වන්දනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත ගුණගරුක බුද්ධිමත් පින්වත්නි ඔබ හැම දිනම මේ වෙලාවේදී බොහෝම ඕනකමින් බොහෝම ශ්‍රද්ධාවෙන් ධර්ම ශ්‍රවණය කරන්නට සූදානම් වෙන මොහොත. තමන්ගේ එදිනෙදා වැඩ කටයුතු වල නිරත වෙමින් සිටින අවස්ථාවේ ඒ වැඩ කටයුතු මදකට නතර කරලා ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝකයා ඉදිරියේ දේශනා කරන්නට යෙදුන දුක දුරු කරන වැඩපිළිවෙලක් ප්‍රතිපදාවක් ඇතුළත් වුණ බෞද්ධ දර්ශනය ජීවිතයට එකතු කරගන්නට ඕනේ කියන චේතනාවෙනුයි විවේකයක් අරගෙන ධර්ම ශ්‍රවණය කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද දවසේ විශේෂ මාතෘකාවක් මූලික කරගත්තේ නැති වුණත් ඔබගේ ජීවිතයට වැදගත් වෙන විදිහේ දහම් කරුණු කීපයක් මතක් කර දෙන්නයි අදහස් කළේ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මුලින්ම මම ඔබගේ අවධානය යොමු කරන්නට බලාපොරොත්තු වෙනවා අපි හැමදෙනාම මේ වෙනකොට දන්නවා ලෝකේ පුරා පැතිරලා තිබෙන මහ විශාල ව්‍යසන අවස්ථාවක් වසංගත අවස්ථාවකට මූණ දෙමින් සිටින අතරේ අපි කවුරුත් මේ ධර්ම ශ්‍රවණය කරන්නේ ධර්ම සාකච්ඡා කරන්නේ. ඉතින් මට හිතුණා මේ පිළිබඳව ඔබට පුංචි මතක් කිරීමක් කරන්නට ඕනේ කියලා. බලන්න පින්වත්නි කොරෝනා එහෙම නැතිනම් COVID-19 කියන මේ වෛරසය විශාල ජීවිත ගණනාවක් බිලි අරගෙන මේ වෙනකොට මුළු ලෝකයක්ම ලෙඩ කරන්නට යෙදিলা තිබෙනවා. ලෝකවාසී සත්ත්ව ප්‍රජාවම බයෙන් තැති ගන්නට යෙදিলা තියෙනවා. යම් යම් රටවල් වල විශාල වශයෙන් ජීවිත හානියට මරණයටපත් වෙනවා. මේ රෝගයේ යම් කෙනෙකුට වැළඳුනොත් මරණය හෝ මරණාසන්න දුකකට වේදනාවකටපත් වෙනවා. ඒ පිළිබඳව නිරන්තරයෙන් දැනුවත් කරන තොරතුරු වලින් අපිට හිතා ගන්නට පුළුවන්කම තිබෙනවා. නමුත් මෙන්න මේ වෛරසය පිළිබඳව ටිකක් බුද්ධිමත්ව අපි කල්පනා කරලා විමසලා බැලුවහම ජීවිතයට විශාල තර්ජනයක් මනුස්ස ජීවිතයට විශේෂයෙන්ම විශාල තර්ජනයක් එල්ල කරපු වෛරසයක්. මේ වෛරසය තුලින් ජීවිතයට මහ විශාල වේදනාවක් දුකකට පත් කරනවා විතරක් නෙමෙයි ඒ කෙලවර මරණයටම පත් වෙන අවස්ථාවට යොමු කරවනවා. එහෙම නැතිනම් මරණාසන්න දුක් වේදනාවකට පමුණුවනවා. ඉතින් බලන්න පින්වත්නි මේ වගේ වෛරසයකට හැකියාව ලැබිලා තියෙනවා අපේ ජීවිතවලට අභියෝගයක් කරන්න. නමුත් මේ වෛරසය අපේ ඇහැට පේන මානයේ පේන මට්ටමේ පවතින වෛරසයක් නෙමෙයි. බොහෝම සියුම්ම පවතින අපි සාමාන්‍යයෙන් කියන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයකින් දකින්න ඕන තරම් පුංචිම වෛරස් එකක්. ඉතින් මේ වෛරස් එකේ ස්වභාවය හඳුනගෙන එහි ක්‍රියාත්මක වෙන්නේ කොහොමද, පැතිරෙන්නේ කොහොමද, එයින් හානි පමුණවන්නේ කොහොමද කියන
තොරතුරු ටික හොයාගෙන ඒ තොරතුරු ටික සමාජගත කරලා තිබෙනවා මේ වෙනකොට ඒ වෛද්‍ය කණ්ඩායම් වලින් ඒ පරීක්ෂණ කණ්ඩායම් වලින්. ඊට පස්සේ මේ වෛරසයෙන් බේරෙන්න ගැලවෙන්නේ කොහොමද කියලා අපිට පිළිපදින්න ඕන කාරණා ගණනාවක් මේ දවස්වල නිරන්තරයෙන් දැනුවත් කරනවා. මුඛ ආවරණයන් පළඳින්න, ඒ වගේම අත් සබන් යොදා සෝදන්න, ඒ වගේම නිතරම අත් මූණය ඇසුරු කරන්න, එහෙම නැතිනම් ස්පර්ශ කිරීමෙන් වළකින්න, ඒ වගේම සමාජයට එහෙම නැතිනම් ස්පර්ශයන් වලට ගැටෙන මට්ටමට සමාජ පිරිස ඇසුරු කරන්නට එපා. මීටරයක හෝ මීටර කීපයක දුරින් තියාගෙන පිරිස ඇසුරු කරන්න. අත්‍යවශ්‍යම දෙයකට හැරුණකොට එළියට යන්න එපා කියලා විශාල වශයෙන් මේ දැනුවත් කිරීම කරනවා. ඉතින් මම මේ කාරණා ටික ඔබට මතක් කළේ කොරෝනා පිළිබඳව නැවත නැවත මතක් කරන්නට නෙමෙයි. මේ තුල අන්තර්ගත වෙච්ච ක්‍රියාපටිපාටි අරගත්තාම මහ විශාල දහම් පණිවිඩයක් අපිට ලබා දෙනවා. ඒ දහම් පණිවිඩය ඉස්මතු කරලා දෙන්නයි මම මේ ටිකක් විස්තරාත්මකව මතක් කළේ. ලෝකේ ජීවත් වෙන සත්වයන්ට එහෙම නැතිනම් අපි ගමුකෝ මිනිස්සයොම කියලා. සත්ව ප්‍රජාවට එහෙම නැතිනම් මිනිස්යන්ට විශාල හානියක් පැමිණෙන දෙයක්, භෞතික දෙයක් හැටියට මේ වෛරස් එක අපි හඳුන්වන්නේ. මේකනම් අපිට දකින්න පුළුවන් ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයකින් හරි. නමුත් පින්වත්නි ඔබ හිතලා බලන්න අපේ හිතේ පහළ වෙන කෙලෙස් ධර්මයන් ටික මේ වෛරසයටත් වඩා මහා භයානකයි. ජීවිතයට මරණය හෝ මරණ දුක වේදනාව ඇති කරන තරම් දුක් වේදනාවන් වලට පමුණුවමින් මෙලව ජීවිතයත් පරලොව ජීවිතයත් දුකටම ඇද දාන්න පුළුවන්කම තියෙන දීර්ඝ කාලයක් මහා විශාල දුක්ඛන්දරාවක් උරුම කරවලා දෙන්න පුළුවන්කම තියෙන ඒ හැකියාව තියෙන කෙලෙස් ධර්මයන් ටිකක් අපේ හිතේ තියෙනවා. හැබැයි පින්වත්නි මේ කෙලෙස් ටික අපිට ආලෝක අන්වීක්ෂයකින් තියා ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයකින්වත් බැලුවට පේන්නේ නැහැ. මේ ටික අඳුන ගන්න පුළුවන්කම තියෙන්නේ නුවණකට විතරමයි. නුවණකින් විතරමයි මේ ටික දැනගන්න පුළුවන්කම තියෙන්නේ. නමුත් මේ ටික පිළිබඳව මේ විනාශකාරී භාවය එහෙම නැතිනම් සසරකට ඇද දමන දුකටම ඇද දමන මේ කෙලෙස් ධර්මයන් පිළිබඳව ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ සත්පුරුෂයන් වහන්සේලා අපට දේශනා කළා තිබෙනවා. එතනදී මම ඔබට තවත් ඔබේ අවධානය යොමු කරන්නම් මේ වෛරසය සම්බන්ධවම මේ COVID-19 වෛරසයෙන් බේරෙන්නට නම් අනුගමනය කරන්න කියලා පෙන්වන ක්‍රමවේදයන් ටික කෙනෙකුට හිතෙන්න පුළුවන් වෛද්‍යවරු ওই ටික කියන්න ඕනේද කියලා. සබන් දාලා අත් හොදන්න, එහෙම නැතිනම් මුඛ ආවරණයක් පාවිච්චි කරන්න, එහෙම නැතිනම් පිරිස ඇසුරට යන්න එපා කියලා මේ වගේ ක්‍රමවේදයක් කියන්න වෛද්‍යවරයෙක් ඕනේද කියලා. නමුත් පින්වත්නි මේ ටික මතක් කරලා දෙන්නේ ඒ ඇතුළාන්තයේ යම් විශාල අර්ථයක් තියෙන හින්දා. ඒක වෛද්‍යවරයෙක් උපදෙස් දෙන්නේ ඒ දේවල් නොකර ඉන්න කියලා. ඒ ක්‍රියාවලිය තුළ මහ විශාල අර්ථයක් ගැබ්බෙලා තියෙන හින්දායි. සාමාන්‍ය වෙනදත් අපි සමහර වෙලාවට යම් තමන්ගේ රැකී ආරක්ෂා කටයුතු අනුව මුඛාවරණ පළඳින්නේ නැති. අනිවාර්යයෙන්ම දවසකට කීප වතාවක් අපි හැමදෙනෙක්ම පිරිසුදුතාවයේ පිණිස අත් සබන් දාලා සෝදන්නේ නැති.
ඒ වගේම මිනිස්සු අතරට යන්නේ නැතුව අපි සමහර වෙලාවට ටිකක් ඈතින් ඉන්න ඇති. හැබැයි හැම සමාජයකම නෙමෙයි. අපි තෝරාගත් සමාජයන් ඇසුරු කළා. අපි තෝරාගත් සමාජයන් සමහරලාට දුරස් කළා. මේ දිනදා අපේ ජීවිතේ අපි කරපු දේවල්මයි. හැබැයි මේ වෛරසයෙන් බේරෙන්නත් මෙන්න මේ විදිහට කරන්න කියලා ඒ කරුණම නැවත මතක් කරනවා. හැබැයි මෙතන ඉලක්කය තියෙන්නේ මේ වෛරසයෙන් බේරෙන්න. ඒ වගේ ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙට පහළ වෙලා මේ කෙලෙස් ටිකෙන් බේරෙන්න කියලා අපිට පැහැදිලි කරන ක්‍රමවේදයක් තියෙනවා. ඒ ක්‍රමවේදය තුල කෙනෙකුට හිතෙන්න පුළුවන් ওই ක්‍රමවේදය අනිත් අයත් කියලා තියෙන එකක් නේ. අනිත් අයත් කරපු දෙයක් නේ කියලා. කාය වචන දෙක සංවර කරගන්න කියලා බුදුරජාණන් වහන්සේ අනුශාසනා කළා, දේශනා කළා. මේ ශාසනයෙන් බැහැරත් කාය වචන දෙක සංවර කරන්න, එහෙම නැතිනම් සීල ප්‍රතිපදාවක්, සීලයක් පනවලා තියෙනවා. එහෙමනම් බුදුරජාණන් වහන්සේත් ඒ සීලේම පැනෙවුවා කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. නමුත් අපි විමසලා බලපුවාම මනවින්ම පැහැදිලි වෙනවා මේ සීලමය ප්‍රතිපදාව පූර්ණේ කරන්න කියලා අපිට මතක් කළේ, දේශනා කළේම මෙන්න මේ කෙලෙස් වලින් දුරු වීම පිණිසයි. අද වර්තමානයේ අපිට අත්සෝදන්න, මුඛාවරණ පළඳින්න, පිරිසකින් ඈත් වෙලා ඉන්න, සමාජ ඇසුරකට නොයන්න කියලා මේ විදිහට උපදෙස් දෙන්නේ වෙන මොකක්වත් හින්දා නෙමෙයි. මේ COVID-19 කියන මේ වෛරසයෙන් බේරෙන්නටයි. ඒ වෛරසයෙන් නොවැළඳෙන්නටයි. එයින් පරිස්සම් වීමටයි. එහෙමනම් අද ඉලක්කයක් තියෙනවා. මෙන්න මෙහෙම වෛරස් රෝගයක් තියෙනවා. ඒ රෝගේ හැදුනොත් මෙන්න මේ විදිහට මහ විශාල ව්‍යසනයක් සිද්ධ වෙනවා. Tamanටත් අන් අයටත් මහ විශාල හානියක් පැමිණෙනවා. එහෙමනම් එයින් බේරෙන්නට නම්, එයින් ගැලවෙන්නට නම් කරන්න තියෙන මෙන්න මේ ක්‍රමය අනුගමනය කරන්න කියලා ක්‍රමයක් පෙන්වනවා. එතන ඉලක්කයක් තියෙනවා. ඒ ඉලක්කයට යොමු කරපු ක්‍රමවේදයක් තියෙනවා. දහමෙත් ගත්තහම ඊට මහා ආත්පසින්ම ගැඹුරු ධර්මයක්, ගැඹුරු අර්ථයක්. මේ කෙලෙස් ටික නිසායි මේ සසර ගමන දිගින් දිගටම පවතින්නේ. ඒ සසර ගමන තුල මහ විශාල දුක්ඛන්දරාවකට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ. එහෙමනම් මේ දුකෙන් මිදෙන්න නම් මේ කෙලෙස් ධර්මයන් දුරු කරන්න ඕනේ. කෙලෙස් ධර්මයන් දුරු කරන්න නම් මෙන්න මේ විදිහට පිළිපදින්න ඕනේ කියලා අපිට ක්‍රමවේදයක් පනවනවා, ප්‍රතිපදාවක් පනවනවා. ඒ ප්‍රතිපදාව තුල සීල, සමාධි, ප්‍රඥා කියලා ධර්මතා තුනකින්, එහෙම නැතිනම් ශික්ෂණයන් තුනකින් අපිට මේ ප්‍රතිපදාව පූර්ණේ කරන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. ඉතින් අරගෙන බලන්න මේ උදාහරණය අද වර්තමානයේ අපේ සමාජය තුළ මේ කියන විදිහට අනුගමනය කළොත් රෝගයෙන් වැළකෙන්න පුළුවන්කම ලැබෙනවා විතරක් නෙමෙයි, ඒ රෝගී ව්‍යාප්ත කිරීමනොත් වැළකින්න පුළුවන්කම ලැබෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ මේ ප්‍රතිපදාව අපි අනුගමනය කළොත් මේ කෙලෙස් නිසා ඇති වෙන්න තියෙන සසර ගමනම නතර කරන්න පුළුවන්කම ලැබෙනවා විතරක් නෙමෙයි, අන් අයට කෙලෙස් උපදවගෙන තවදුරටත් සසර ගමන යන්නට යම් ආකාරයකින් දායකත්වයක්, උපකාරයක් අපි සකසනවා නම් ඒද නතර වෙනවා. ඒ අයද යහපතට යොමු කරවනවා, නිවන් දකින්න වැඩපිළිවෙලකට යොමු කරනවා. මෙන්න මේ කාරණාව හොඳට අපි තේරුම් ගන්නට ඕනේ. ඒ නිසා දැන් මම බුදුරජාණන් වහන්සේගේ දේශනාව පැත්තට ඔබේ අවධානය යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ අප කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කරන්නට යෙදුන ධර්මයේ තුල මෙන්න මේ කෙලෙස් ධර්මයන් පිළිබඳව පණිවිඩයක් අපිට ලබා දෙනවා. ජීවිතය තුල අපි කටයුතු කරනකොට මෙන්න මේ කෙලෙස් ධර්මයන් මිශ්‍රව පවතින මේ ජීවිතය තුල ඒ කෙනාගේ මට්ටමේ හැටියට
පවතින කෙලෙස් වල ස්වභාවය අනුව දුක අඩු වැඩිව අපිට දුක් විඳින්න වෙනවා. අපහසුතාවයකට ලක් වෙන්න වෙනවා. එහෙමනම් අපි කෙනාගේ මට්ටමේ හැටියට අපි කර්ම රැස් කරනවා, කර්ම විපාක විඳිනවා, දුක් පීඩාවන් වලටපත් වෙනවා. එහෙමනම් අපිට මේක නිදහස් වෙන්න, මේන් මිදෙන්න පුළුවන්කම තියෙන්නේ කෙනාම තනියෙන්ම මේ වැඩපිළිවෙලේ යෙදුනොත් පමණමයි. තව කෙනෙක් කරන වැඩපිළිවෙලකින් තවත් කෙනෙකුට උපකාරයක් වෙන බව සැබෑවක්. නමුත් තව කෙනෙකුගේ කෙලෙස් ටිකක් දුරු කරන්න පුළුවන්කමක් නැහැ. තවත් කෙනෙක් වීරිය කරලා. තව කෙනෙක් ප්‍රතිපදාවක් අනුගමනය කිරීමෙන් වෙන කෙනෙකුට ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ. වීරිය Taman තුල තියාගෙන තව කෙනෙක් නිවන් දක්වන්න බෑ. දුකෙන් නිදහස් කරන්න පුළුවන්කමක් නැහැ. අපිට తాවකාලිකව යම් විසඳුම් ලබා දෙමින් යම් උපකාර කරන්න පුළුවන්කම ඇත්ත. එහෙම පුළුවන්කමක් තියෙයි. නමුත් සංසාර ගමනේ කෙලවරට පමිනෙන්න නම්, නිවන් දකින්නට නම් ඒ මඟ තමා තනිවම යා යුතු ගමන. පින්වත්නි, අපි හැම දෙනාගේම ජීවිත ගත්තාම මේ සසර පුරාවට තනියෙන් ආව ගමනක් තියෙන්නේ. තනියෙන් යන ගමනක් තියෙන්නේ. ඒ තනියෙන්ම යන මේ ගමන තුල අපිට මේ ජීවිතේ අම්මා තාත්තා, සහෝදර සහෝදරියන්, ඥාති පිරිසක්, හිතවත් පිරිසක් සහ අපි අසල්වාසී වශයෙන් ඇසුරු කරන යම්තාක් පිරිසක් ඉන්නවා නම් ඒ හැමදෙනාම මේ ජීවිතේදී මුණ ගැහිලා තියෙයි. නමුත් ඊළඟ අවස්ථාවේදීත් අපිට මේ වගේම පිරිසක් මුණ ගැහෙයි. හැබැයි ඒ මේ අයමයි කියලා අපිට කියන්න පුළුවන් කමක් නැහැ. කෙනා මේ විදිහට වෙනම ගමන් කරන ගමන් මගක් තියෙන්නේ. හැබැයි ඒ ගමන් මග තුල කටයුතු කරනකොට අඩු වැඩිය ඇතුව එහෙම නැතිනම් ප්‍රමාණාත්මකව සාධකයකින් පමණක් වෙනස් වෙමින් මේ කෙලෙස් ධර්මයන් ඇසුරු කරන බවක් තියෙයි. ඒ කෙලෙස් වලින් යුක්තව කටයුතු කිරීමෙන් මේ ජීවිතයේදී අපිට දුක් විපාක ගෙන දෙනවා විතරක් නෙමේ, තවත් සසර ගමනකට හේතු වෙන වැඩපිළිවෙලක් සකස් කරලා තියෙනවා. එහෙමනම් මේන් මිදෙන්න අපි අනුගමනය කළ යුත්තේ කුමක්ද කියන එක පිළිබඳවත් අපි මනවින් තේරුම් ගන්නට ඕනේ. මේ තුලින් අපි අපේ අවධානය යොමු කරවමු අපිට මේ ඈතර වෙන්නට තිබෙන්නේ මහ විශාල සංසාර ගමනක යන අතරේ සැඩපහරකට ගහගෙන යන අපි එගොඩ වෙන්නට උත්සාහවත් වෙනවා නම්, එගොඩට යන්න උත්සාහවත් වෙනවා නම් ඒක කොයිතරම් අමාරු දෙයක්ද, අපහසු දෙයක්ද කියලා අපිට හිතා ගන්න පුළුවන්කම තියෙයි. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා අපි ගහගෙන යන සැඩපහරක් තියෙනවා. ඒ සැඩපහර ඕගේ කියලා නම් කරනවා. ඕගේ කියලා ගත්තාම කාම, දිට්ඨි, භව, අවිද්‍යාව කියලා ඕග ධර්මයෝ 4ක් තියෙනවා. මේ කාමෝගේ, දිට්ඨියෝගේ, භවෝගේ, අවිද්‍යාවෝගේ කියන මේ ඕගයන් පිළිබඳව අපි විමසලා බලලා ඒ කරුණු තේරුම් අරගෙන එයින් මිදෙන්නේ කොහොමද කියන ප්‍රතිපදාවත් අපි විමසලා බලන්නට ඕනේ.
ඕගේ කියලා කිව්වහම එහෙම නැතිනම් සැඩ පහරක් එහෙම නැතිනම් ගහගෙන යන අර්ථයෙන් මහ විශාල ජල කඳක් එහෙම නැතිනම් සැඩ පහරක වගේ අර්ථයක් තමයි ඕග කියන වචනයට අර්ථය දීලා තියෙන්නේ. ගහගෙන යන අර්ථයෙන්. අපි බලමු කාමයේ තුල අපි කොහොමද ගහගෙන යන්නේ කියලා. අපේ හිත පංචකාමයන් වලට නැතු වෙලා නැඹුරු වෙලා පංචකාම සම්පත්තීන් විඳිමින් කටයුතු කරනවා. මෙතනදී පංචකාමයන් කියලා කිව්වේ ඇහැට පේන රූප, කනට ඇහෙන ශබ්ද, නහයට දැනෙන ගඳ සුවඳ, දිවට දැනෙන රසය, කයට දැනෙන ස්පර්ශයන් කියන මෙන්න මේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේ ධර්මතාව ඔස්සේ අපි ගහගෙන යනවා නම් කාම ඕගේ කියලා මතක් කරනවා. පංච කාමයන්ගෙන් යුක්ත වීම ඒ තුල බැසගෙන ඒ තුල ගහගෙන යනවා නම් කාම ඕගයකින් යුක්ත වෙලා අපේ ජීවිතය. ඒ තුල පවතින යථාර්ථයේ තේරුම් අරගෙන ඇත්ත දකිමින් කටයුතු කරන කෙනෙක් නොවි. ඒ පේන, ඇහෙන, දැනෙන දේවල් පිළිබඳව ඒ පැත්තටම නැඹුරු වෙලා කාමයන්ගිම හිත පිහිටවගෙන ඒ ඔස්සේම ගහගෙන යනවා නම් අපේ ජීවිතය කාමෝගයෙන් යුක්ත වෙලා කාමයෙන් ගහගෙන යන කෙනෙක් බවට පත් වෙලා. ඊළඟට දිට්ඨි යෝගය. මෙතනදී දිට්ඨි කියලා මතක් කරන්නේ මිත්‍යා දිට්ඨි පිළිබඳවයි. යම් කෙනෙක් මිත්‍යා දිට්ඨියකින් යුක්තව ඒ ඇති කරගත්ත දිට්ඨියට අනුවම ඒ දිට්ඨිය තුලම ඉඳගෙන ඒ අනුව ගහගෙන යනවා නම් ඒ ජීවිතේම දිට්ඨි යෝගයටපත් වෙලා තියෙනවා. එතනදී දිට්ඨිය කියලා කතා කරන තැන මිත්‍යා දෘෂ්ටි 62ම පිළිබඳව කතා කරන නමුත් ඒ 62 පිළිබඳවම විස්තර කරන්නට කාලය නොවන නිසා ඔබට ප්‍රධාන වශයෙන් මම මේ කාරණාව දෙපැත්තකට බෙදලා පැහැදිලි කරලා දෙන්නම්. මේ දිට්ඨි 62ම සාස්වත දිට්ඨියත් උච්ඡේද දිට්ඨියත් කියන මේ දෙකෙන් මිශ්‍ර වෙලයි පවතින්නේ. එක්ක සාස්වත දිට්ඨිය, එහෙම නැතිනම් උච්ඡේද දිට්ඨිය, එහෙම නැතිනම් මේ දෙක සම්මිශ්‍රණව තමයි මේ දිට්ඨි 62ම පවතින්නේ. ඒ නිසා මෙතනදී සාස්වත දිට්ඨිය සහ උච්ඡේද දිට්ඨිය පිළිබඳව අපි පැහැදිලි කරගත්තාම අපිට යම් අදහසක් ගන්න පුළුවන්කම තියෙයි මේ දිට්ඨිය පිළිබඳව. සාස්වත දිට්ඨිය කියලා කිව්වහම හැම වෙලේම ඇත යන අන්තය ඇසුරු කරමින් ඇත යන අන්තයටම නැඹුරු වෙලා පවතින දිට්ඨිය. උච්ඡේද දිට්ඨිය කියලා කිව්වහම නැත යන අන්තය ඇසුරු කරමින් නැත යන අන්තයටම බැසගෙන තියෙන දිට්ඨිය. සාස්වතයේ ඇත යන බවත් උච්ඡේදයේ නැත යන බවත් සරලව අර්ථ ගත්තාම තිබුණට මේ තුල අන්තර්ගත වෙනවා මහ විශාල ගැඹුරක්. බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මයේ තුල ගෞරවණීය අපේ ස්වාමින් වහන්සේලාත් මීට පෙර ආතුව සිහිපත් කළ දුන්නා. ආත්මී භවකින් හිතන බව රූපය පිළිබඳවත් වේදනාව පිළිබඳව සංඥා සංකාර විඥාන පිළිබඳව හතර ආකාරයෙන් යුක්ත වෙච්ච. එතකොට සියල්ලම එකතු වුනහම 20 ආකාරයක් වෙනවා.
සක්කාය දිට්ඨිය පිළිබඳව. මේ 20 ආකාරයක සක්කාය දිට්ඨිය ඇති වෙලා තියෙන්නේ සාස්වත බව සහ උච්ඡේද බව මුල් කරගෙන. එයින් රූපයම ආත්මය හැටියටත් වේදනාවම ආත්මය හැටියටත් සංඥාව සංකාරය විඥාණයම ආත්මය හැටියට සලකන බවින් උච්ඡේදාන්තය අසුරු කරන බවත් අනිත් අවස්ථාවන් 15ම සාස්වතාන්තය අසුරු කරන බවත් දකින්නට තිබෙනවා. ඉතින් මේ විදිහට ගත්තහම මේ දිට්ඨිය එහෙම නැතිනම් මේ විදිහේ තියෙන දැක්ම වැරදි විදිහට දැකපු දැක්මට අනුවම අපේ හිත ගහගෙන යනවා නම් ඒ අවස්ථාවේ අපේ මානසික මට්ටම තියෙන්නේ දිට්ඨි යෝගයෙන් යුක්තව. අනාත්මී වූ රූපයක් තුල අපිට ආත්මී බවක්ම නම් පෙනිලා තියෙන්නේ. ආත්මී බවකින්ම නම් අපි ඇසුරු කරලා තියෙන්නේ. ආත්මී බවක් නම් නිරන්තරයෙන් අපේ හිත තුල ඒ රූපේ පිළිබඳව හෝ වේදනාව සංඥා සංකාරයන් වූ නාම ධර්මයන් පිළිබඳව හෝ ආත්මී හැඟීමක්ම නම් අපිට පහළ වෙන්නේ ආත්මී දැක්මක්ම නම් අපිට දර්ශනය වෙන්නේ ඒ අවස්ථාව තුළ අපිට පේන්නට තියෙන්නෙම දිට්ඨියක් මුල් කරගත්ත එහෙම නැතිනම් මිත්‍යා දිට්ඨිය මුල් කරගත්ත සාස්වත වශයෙන් හෝ උච්ඡේද වශයෙන් බැසගත්ත ස්වභාවයක්මයි. ඒ අනුව අපේ හිතේ දිගින් දිගටම ගහගෙන යනවා නම් ඒ ඕගයක් වගේ එහෙම නැතිනම් සැඩ පහරක් වගේ එකට අහු වෙලා ඒකෙන් මිදෙන්න පුළුවන් කමක් නැහැ. ඒ තුලම ගහගෙන යනවා. මේ විදිහට දිට්ඨි පිළිබඳව දිට්ඨි යෝගයේ පිළිබඳව අපි විමසලා තේරුම් ගන්නට ඕන කරනවා. ඊළඟට භවෝගේ පිළිබඳව ගත්තාම මෙතනදී භවය කියලා ගත්තාම පැහැදිලි කර ගන්න ඕනේ භවයේ දෙආකාරයකින් පටිච්චසමුප්පාදයේදී අපිට පැහැදිලි කළාට මෙතනදී කෙලෙස් යෙදිලා කෙලෙස් අර්ථයෙන් කොහොමද භවය වෙන්නේ කියන කාරණාව විශේෂයෙන් පැහැදිලි කරගන්න ඕන කරනවා. එතනදී භවය කියලා ගත්තහම එතනදී භවය කියලා ගත්තහම අපි හොඳට තේරුම් ගන්න ඕන කාරණයක් තියෙනවා. අපිට තියෙන බවට එහෙම නැතිනම් ඉන්න බවට හෝ තියෙන බවට හම්බෙන මට්ටමකින් අපේ හිතේ නිරන්තරයෙන්ම ඒ අනුව ගහගෙන යන බවක් තියෙනවා නම් ඒ අනුව දිගින් දිගටම පවතින බවක් තියෙනවා නම් මේ භවයේ හැටියට දකින්න ඕනේ. විශේෂයෙන්ම එතනදී අපි කල්පනා කරන්න ඕන කාරණයක් තියෙනවා. කාම භවයේ ඒ වගේම රූප භවයේ ඒ වගේම අරූප භවයේ කියන මේ තුන් භවයටම යොමු වෙච්ච තුන් භවයටම අරමුණු වෙච්ච නැඹුරු වෙච්ච බවක් අපේ හිත තුල නිරන්තරයෙන්ම ගහගෙන යනවා නම් ඒ අනුව සිතන කල්පනා කරන බවක් තියෙනවා නම් ඒ අනුවම කටයුතු කරන බවක් තියෙනවා නම් අන්න භවයේ තුල ඉඳගෙන එහෙම නැතිනම් භවය කියන ඕගේට අපි යොමු වෙලා තියෙනවා. ඊළඟට අපි අවිද්‍යාව ගත්තාම අවිද්‍යාව ඕගයක් එහෙම නැතිනම් අවිද්‍යාවට අනුව ගහගෙන යන බවක් තියෙනවා නම්
මෙතනදී අවිද්‍යාව කියලා සඳහන් කරන්නේ චතුරාර්ය සත්‍ය නොදන්නාකම, නොදකින්නකම. දුක්ඛ සත්‍ය හැටියට දුක පිළිබඳව දන්නේ නැහැ. ඒ වගේම දුක ආර්යයන් වහන්සේලා කොහොමද දැක්කේ කියලා අහලා නැහැ, දන්නේ නැහැ, දකින්නේ නැහැ. දුක සමුදය එහෙම නැතිනම් දුක ඇති වෙන්න හේතු උනේ මෙන්න මේ විදිහයි කියලා තණ්හාව පිළිබඳව, දුක ඇති කරන්නේ කොයි විදිහද කියන එක පිළිබඳව දන්නේ නැහැ. සත්පුරුෂයන් එහෙම නැතිනම් ආර්යයන් වහන්සේලා ඇසුරු කරේ නැහැ. ආර්යයන් වහන්සේගේ දැක්මට අනුව අපි අහලා දැනගත්තේ නැහැ. ඒ වගේ මේ දකින්න උත්සාහවත් උනේ නැහැ. ඒ වගේම දුකේ නිරෝධය, තණ්හා නිරෝධයෙන් දුක නිරෝධ වෙනවා කියලා, දුකේ නිරෝධය පිළිබඳව අපි සත්පුරුෂ ඇසුරකින් ආර්යයන් වහන්සේලා දැකපු දැක්ම අහලා දැනගත්තේ නැහැ. ඒ වගේ මේ දකින්නේ නැහැ. ඒ වගේ මෙය නිරෝධ කරන්න නම් අනුගමනය කළ යුතු ප්‍රතිපදාව මාර්ගයේ හැටියට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පිළිබඳ වූ පණිවිඩය සත්පුරුෂ ඇසුරක් නැතුව, එහෙම නැතිනම් ආර්යයන් වහන්සේලාගේ දැක්ම අපි ඇහුවේ නැහැ. ඒ වගේම දැක්කේ නැහැ. මෙන්න මේ විදිහට චතුරාර්ය සත්‍ය පිළිබඳව පණිවිඩය අපි අහලා දැනගත්තේ නැති නිසා, ඒ දකින්න කොහොමත්ම ලැබෙන්නේ නැහැ, අහලා දැනගත්තේ නැති නිසා. නමුත් අපි ඇහුවෙත් නැහැ, දැනගත්තෙත් නැහැ, දකින්නෙත් නැති නිසා අපේ හිතවල නිරාන්තරයෙන්ම අවිද්‍යාව පිහිටනවා. මේ අවිද්‍යාව පිහිටනෝ විතරක් නෙමෙයි, අපි කරන කියන හිතන හැම කාරණයක් අරඹයාම අවිද්‍යාවට අනුවම ගහගෙන ගිය, අවිද්‍යාවටම අනුව යෙදිලා ඒ අනුවම කටයුතු කරන ස්වභාවයකටපත් වෙනවා. ඒ නිසා අවිද්‍යාව ඕගයක් කියලා පෙන්නනවා. ඒ අනුවම හිත ගහගෙන යනවා. යමක් පිළිබඳව අපි හිතනවා නම්, කල්පනා කරනවා නම් අවිද්‍යාවට අනුකූලව ඒ දේ ඒ විදිහටම දිගටම හිතාගෙන යන, ඒකම යෙදිලා තියෙන බවකටපත් වෙන අපේ මානසික මට්ටම ඒ තුලම ගහගෙන ගිහිල්ලා තියෙනවා. ඒ නිසා අවිද්‍යාව ඕගයක් කියලා පැහැදිලි කරනවා. කාම, දිට්ඨි, භව, අවිද්‍යාව කියලා මේ සතර ඕගයන් පිළිබඳව අපි පැහැදිලි කරගන්න ඕන කරනවා. එතනදී අපිට විශේෂයෙන්ම මේ ඕගයන් පිළිබඳව බුදුරජාණන් වහන්සේ දැකපු දැක්ම කොයි විදිහද කියන එක පිළිබඳව දේශනා කරන බොහොම කෙටි, ඒ වගේම බොහොම අලංකාර උපමාවකින් යුක්ත සූත්‍ර දේශනාවක් හම්බ වෙනවා. සංයුක්ත නිකායේ දේවතා සංයුක්තයට අයිති නල වර්ගයේ පළවෙනිම සූත්‍රය ඕගතරණ සූත්‍ර දේශනාව. මේ සූත්‍ර දේශනාවේ බොහොම වටිනා කාරණයක් බුදුරජාණන් වහන්සේ මතක් කරනවා. එක්තරා දෙවි කෙනෙක් බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න පැමිණිලා බුදුරජාණන් වහන්සේගෙන් විමසනවා, භාග්‍යතුන් වහන්සේ, ඔබ වහන්සේ මේ ඕගේ කෙසේ තරණය කරන ලද්දක්ද කියලා. කොහොමද ඔබ වහන්සේ මේ ඕගේ තරණය කරන්නේ කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ පිළිතුරක් දෙනවා, එවත්නි, මම පිහිටාද නොසිටියෙමි, වෑයම්ද නොකරමින් ඕගේ තරණය කරා කියලා. එතකොට මේ දෙවියන්ට ගැටලුවක්. මේ දෙවියා අහනවා, ඔබ වහන්සේ කෙසේනම් පිහිටන්නෙත් නැතුව, වෑයම් කරන්නෙත් නැතුව ඕගේ තරණය කළාද කියලා. එතකොට හරි ලස්සන උදාහරණයක්, එහෙම නැතිනම් කාරණයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එවත්නි, මම යම් විටක
පිහිටා සිටීම්ද. ඒ කියන්නේ පිහිටලා හිටියොත් එකල්ලි ගිලෙමි. ඒ වෙලාවේ මම ඒකේ ගිලෙනවා. එවත්නි මම යම් විටක වෑයම් කෙරෙම්ද. එකල්ලි ඉල්පීමි. ඉල්පීෙමි. ඒ කියන්නේ ඉලිප්පෙනවා. එහෙම නැත්නම් උඩ පාවෙනවා. එවත්නි මම පිහිටන්නෙත් නැතුව වෑයම් කරන්නෙත් නැතුව ඕගය තරණය කරමි කියලා බුදුරජාණන් වහන්සේ මතක් කරනවා. එතනදී ඊට අනුරූපව එහෙම නැත්නම් මේ උත්තරේ ලැබුණාම පිහිටන්නෙත් නැතුව වෑයම් කරන්නෙත් නැතුව ලෝකේ තෘෂ්ණාව තරණය කළ කෙලෙස් නැසූ සීනාශ්‍රව බ්‍රහ්මණයෙකු කාලෙකින් දැක්කා කියලා මේ දෙවි කෙනා බුදුරජාණන් වහන්සේට බොහෝසේ ප්‍රශංසා කරලා බුදුරජාණන් වහන්සේට වැඳලා අතුරුදහන් වෙනවා. නමුත් මෙතනදී අපිට විසඳාගත යුතු එහෙම නැතිනම් විමසාගත යුතු අර්ථයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඕගේ තුල පිහිටා සිටියෙත් නැහැ, වෑයම් කළෙත් නැහැ. හැබැයි ඕගේ තරණය කරා කියලා. මෙතන හරි පුදුමාකාර විදිහේ අර්ථයක් ගැබ්බෙලා තියෙනවා. පිහිටලා ඉන්නෙත් නැහැ. ඒ තුල ඉඳගෙන වෑයම් කරන්නෙත් නැහැ. හැබැයි මේ සියලු ඕගයන් තරණය කරන්න ඕන කියලා. අපිට තව ඕග සූත්‍ර දේශනාවකදී මුණ ගැහෙනවා සූත්‍ර ගණනාවක් තියෙන ඕග පිළිබඳව. ඕගේ තරණය කරන්නේ කුමකින්ද කියලා. ඕගේ තරණය කිරීම සඳහා අනුදැන වදාරන්නේ දේශනා කරන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයයි ඕගේ තරණය කරන්න කියලා. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තුලින්මයි ඕගේ තරණය කරන්න කියලා. එහෙමනම් අපිට මෙන්න මේ උත්තරෙත් එක්ක මේ බුදුරජාණන් වහන්සේ මේ ඕග තරණය කළේ කොහොමද කියන එක පිළිබඳව පැහැදිලි කරන දේශනාව තවදුරටත් විස්තරාත්මකව විමසන්නට ඕන කරනවා. එතනදී අපි බලමු මේ කියන කාරණාව තුල. ඕගේ තුල එහෙම නැතිනම් මේ සැඩපහරට බැහැලා සැඩපහර තුල කටයුතු කරන කෙනෙක් සැඩපහර තුල ඉඳගෙන වෑයම් කරනවා නම් ඒ කියන්නේ යම් කෙනෙක් මේ සැඩපහරට බැහැලා සැඩපහර තුල යම් උත්සාහයක් දරනවා නම් ඒගොඩට පීනන්න. මේ සැඩපහර මහා විශාල සැඩපහරක් වේගෙන් පහළට ඇදිලා යනවා. වේගෙන් ගහගෙන යනවා. එයින් ඒගොඩ වෙන්න පහසු නැහැ. උත්සාහවත් වෙවි මේ ඕගේ තුල ඉඳගෙනම මේ සැඩපහර තුල ඉඳගෙනම උත්සාහවත් වෙවි පීනන එහෙම නැතිනම් වෑයම් කරනවා. වෑයම් කරලා කොච්චර වෑයම් කළත් මේ කෙනාට ගිලෙන්නේ නැතුව ඉන්න පුළුවන් මට්ටම හදාගනි. ඒකයි ඉලිපෙනවා කියලා කිව්වේ. පාවෙන මට්ටමකට එන්න පුළුවන්කම තියෙයි. හැබැයි මේ කෙනා යම් වෙලාවක අතහැරියා නම් ආයෙත් ගිලෙනවා. හැබැයි වෑයම් කොච්චර වෑයම් කළත් ඉලිපිලා හිටියට මෙයා ඉන්නේ ඕගේ තුලමයි. ඕගයෙන් ඉගොඩ වෙන්න පුළුවන් කමක් නැහැ වෑයම් කරලා. පිහිනලා කොච්චර පිහිනීමට හැකියාව තිබුණත් ඕගේ සැඩපරුෂ වැඩි, රළු පරුෂ වැඩි, ගහගෙන යන ස්වභාවය අති වේගවත්ව ගහගෙන යනවා. ඒ ගහගෙන යන එක මැදට බැහැලා කොච්චර වෑයම් කළත් පීනන්න කොච්චර උත්සාහ කළත් ඒගොඩට ඒ තුලින් පීනන්න පුළුවන් කමක් නැහැ. එහෙමනම් අපි මොකද කරන්නේ? කොච්චර උත්සාහවත් කළත් එහෙම පීනන්න පුළුවන් කමක් නැතිනම් ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා පිහිටාද නොසිටියෙමි. මේ ඕගේට බැහැලා මුකුත් උත්සාහවත් නොවි නිකන් ඔහේ පිහිටලා හිටිය නැහැ කියලා කියනවා. ඒ කියන්නේ වෑයම් කරන්නේ නැතුව බොහෝ ඔහේ නිකන් ඉන්නවා මේ ඕගේට බැහැලා. එතකොට වෙන ස්වභාවය තමයි ගිලෙනවා. වෑයම් නොකළ නිසා එහෙම නැතිනම් පිහිටා සිටීම නිසා
ඒ කෙනා එහි ගිලෙනවයි කියලා. එහෙමනම් මේ ඕගේට බැහැලා ඕගේ තුල ඉඳගෙන ඒ ඕගෙන් මිදෙන්න කිසිම දෙයක් කරන්නේ නැහැ. ඕගෙන් මිදෙන්න කිසිම දෙයක් කරන්නේ නැතුව මේ කෙනා නිකන් ඉන්නවා නම් ඒ කෙනත් මේ ඕගේ තුල ගිලෙනවා. ඕගෙන් මිදෙන්න ඕනේ කියලා ඕගේට බැහැලා ඕගේ තුල ඉඳගෙන මේ කෙනා වෑයම් කරනවා. වෑයම් කරන කෙනා ඉලිපිලා ඉන්නවා ගිලෙන්නේ නැහැ. හැබැයි ඒ උනාට ඒ ඕගේ තුල ගහගෙන යනවා. එහෙමනම් මෙතන අපිට මොකද්ද මේන් පැහැදිලි වෙන උත්තරේ? එහෙනම් මොකද්ද අපි කළ යුත්තේ? පිහිටලා ඉන්නත් එපා කියනවා. වෑයම් කරන්නෙත් එපා කියනවා. ඒ කියන්නේ නිකන් හිටියට මේ ඕගේ තරණය කරන්නත් බෑ. ඕගේ තුල බැහැලා ඕගේ තුලින් ඈතර වෙන්න උත්සාහවත් වුණත් මේ ඕගෙන් ඈතර වෙන්න පුළුවන් කමක් නැහැ කියලා පෙන්නනවා. එහෙමනම් මේ ඕගේ තරණය කරන්නට තිබෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා පෙන්නනවා. ඕගේ තරණය කරන්නත් ඕනේ. ඕගේ තරණය කරන්න බැහැලා නිකන් හිටියට තරණය කරන්නත් බෑ. ඕගේට බැහැලා වෑයම් කළාට ඒ ඕගෙන් එගොඩ වෙන්නත් බෑ. එහෙමනම් කරන්න තියෙන්නේ මේ ඕගේට බහින්න තියෙන හේතුවම අයින් කරලා ඒ ඕගේ උඩින් එගොඩට යන්න පුළුවන්කම ලැබෙන විදිහේ පහුරක් හදා ගන්න ඕනේ. ඕගේට බැහැලා නිකන් හිටියත් ගිලෙනවා. ඕගේට බැහැලා කොච්චර වෑයම් කළත් ඒකේ නැයිලිපිලා ඉන්නවා. නමුත් ඕගේ තුලමයි. නමුත් ඕගෙන් ඈතර වීම සඳහා පහුරක් හදාගත්තොත් මේ කෙනා ඕගේ තුලින් එගොඩ වෙනවා. හැබැයි ඕගේ තුල බැහැලා නැහැ. ඕගේ තුල ගිලෙන්නෙත් නැහැ. ඕගේ තුල ඉලිපිලත් නැහැ. ඕගේ හරහා එගොඩ වෙන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ පහුරට උපමා කරන්නේ එහෙම නැතිනම් පහුරක් කරගන්නේ මෙන්න මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. ඒ පහුර සීල සමාධි ප්‍රඥා වලින් බැඳලයි ඒ පහුර එගොඩ කරන්නේ. මේ අට එකට බැඳලා තියෙන්නේ සීල සමාධි ප්‍රඥා වලින්. මෙන්න මේ විදිහට පහුරක් හදාගෙන මේ පහුරෙන් එගොඩ වෙන වැඩපිළිවෙලක් තමයි බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වලා දුන්නේ. එතනදී කාම දිට්ඨි භව අවිද්‍යාව කියන මේ ගහගෙන යන ඕගේ තුල ගිලෙන්නෙත් නැතුව ඒ තුල ඉඳමින් ඉලිපිලා ඉන්නෙත් නැතුව ඒට උඩින් එහෙම නැතිනම් ඒට බැහැගන්නේ නැතුව එගොඩ වෙන ක්‍රමයක් තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලින් විද්‍යමාන කරලා පෙන්වලා තියෙන්නේ. අපි බලමු මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල කොහොමද මේ ඕග හතර තරණය කරන්නේ කියලා. කාමෝගය තරණය කරන්න අපිට කාම වස්තුන් හම්බ වෙන තාක්කල් කාම වස්තුන් තුලට බැහැගෙන ඉන්න තාක්කල් කාම වස්තුන් තුල අපි කටයුතු කරනකොට නිකන් හිටියත් කාම වස්තු තුල අපි ගහගෙන යනවා. ඒ වගේ මේ කාම වස්තුන් පිළිබඳව නැවත නැවත වෑයම් කරමින් මේ කාම වස්තුන් පිළිබඳව ගනුදෙනු කරනවා කාම වස්තු තුල ඉඳගෙනම. එකක් ගානේ අයින් කර කාම වස්තුන් එකක් අයින් කළා තව එකක් අල්ල ගන්නවා. ඒක අයින් කළා තව එකක් අල්ල ගන්නවා. නමුත් උත්සාහවත් වෙවි මේ කාම වස්තු එකින් එක අයින් කරනවා. නමුත් තව අල්ල ගන්නවා. තව ඒ තුල ජීවත් වෙනවා. ඒ නිසා උත්සාහවත් වුණත් මේ කාම වස්තුන් තුල නිකන් හිටියත් මේ කාම වස්තුන් තුල කාමෝගේ දිගින් දිගටම ගමන් කරනවා. ගහගෙන යනවා. ඊළඟට දිට්ඨිය පිළිබඳවත් එහෙමමමයි. සාස්වතේ වශයෙන් හෝ උච්ඡේද වශයෙන් යම් දිට්ඨියකට බැහැගෙන ඒ දිට්ඨිය තුල මුකුත් නොකර හිටියත් සසරටම පමුණුවන සසර ගමනක්ම හේතු කරවන මේ ඕගේටම බැහැ ගන්නවා. ඒ තුලම ගහගෙන යනවා. එහෙම නැතිනම් මේ එක දිට්ඨියකින්දන් තව දිට්ඨියකට එහෙම නැතිනම් දිට්ඨිය තුලම ඉඳගෙන නොයෙකුත් දේවල් කරනවා. ඒ දිට්ඨිය තුල ඉඳගෙන මොනතරම් දේවල් කළත් ඒ ඉන්නේ දිට්ඨිය තුල හින්දා ඒ කෙනා ඒ දිට්ඨිය තුල ගහගෙන යනවා.
අපිට මතක ඇති කලින් දේශනාවක අපි මතක් කළා නිගණ්ඨනාථ පුත්තගේ දර්ශනයේ තුල සත්තු මරන්න එපා, හොරකම් කරන්න එපා, කාම වර්ධවා හැසිරෙන්න එපා, හිස් වචන, බොරු, පරස වචන, කේලම් ආදී කියන්න එපා කියලා මතක් කරනවා. හැබැයි එතන තියෙන්නේ දිට්ඨියක්, එහෙම නැතිනම් මිත්‍යා දිට්ඨිය මුල් කරගත්ත සීල ප්‍රතිපදාවක්. කොච්චර උත්සාහවත් වුණත් දිට්ඨියට අනුවයි ගහගෙන යන්නේ. ඒ නිසා ඒක නා උත්සාහවත් වෙනවා, සිල් රකින්නවා. හැබැයි සිල් රැක්කට ඒයින් ලැබෙන ප්‍රතිඵලය ලබන්න පුළුවන් කමක් නැහැ. මොකද දිට්ඨි යෝගයේ තුල බැහැගෙනයි ඒක නා සිල් රකින්නේ. දිට්ඨිය තුල ඉඳගෙන සිල් රකින්න නිසා ඒක නා දිට්ඨි යෝගයෙන් යුක්ත වෙනවා. ඒ තුලම ගහගෙන යනවා. සත්තු මරණ, හොරකම් කරන ආදී අකුසල ධර්මයන් සිද්ධ කරනවා කිසිම උත්සාහයක් නැහැ. හැබැයි ඉන්නේ දිට්ඨිය තුල. දිට්ඨිය තුල ඉඳගෙන වෑයම් කරන්නේ නැතිව නිසා එයා දිට්ඨිය තුලම ගිලෙනවා, දිට්ඨි යෝගයේ තුලම ගිලෙනවා. එහෙමනම් මුකුත් නොකර හිටියාම ගිලෙනවා, වෑයම් කළත් ඉලිපෙනවා, එහෙම නැතිනම් පා වෙනවා. නමුත් ඕගේ තරණය වෙන්නේ නැහැ. ඕගේ තරණය කරන්න බෑ කියලා පෙන්වුවේ මෙන්න මේ උදාහරණයෙන් අපිට පැහැදිලි වෙයි. ඊළඟට භවයේ පිළිබඳව ගත්තහම කාම භවයට, රූප භවයට, අරූප භවයට කියන මේ තුන් භවයක්ම මුල් කරගෙන අපේ ජීවිතය ඒ තුලට නැඹුරු කරලා, ඒ තුල කටයුතු කරොත්, ඒ තුල කොච්චර උත්සාහවත් වුණත්, කොච්චර වෑයම් කළත් ගහගෙන යන්නේ හදාගත්ත භවයට අනුවමයි. ඒ භවයේ තුලමයි ගහගෙන යන්නේ. ඒ භවයේ තුල ඉඳගෙන වෑයම් නොකර හිටියත් නැවත නැවත ඒ භවයේ තුලමයි ගහගෙන යන්නේ. එතනදී රූප, එහෙම නැතිනම් කාම භවයෙන් මිදෙන්න, එහෙම නැතිනම් කාම භවයෙන් වෑයම් කර කර කටයුතු කරනවා. මේ කෙනා වෑයම් කරපු නිසා සමහරලාට රූප භවයට වැටෙයි. නමුත් ඒ භවයේ තුල ගහගෙන යනවා. තවදුරටත් රූප භවයේ තුල මේ කෙනා වෑයම් කරන උත්සාහවත් වෙනවා. හැබැයි මේ කෙනා අරූප භවයට වැටෙනවා. නමුත් මේ භවයේ ගත්තාම මේ තුන් භවයේම භවෝගයේ හැටියට බලන්න පුළුවන්කම තියෙනවා. ගහගෙන යන ස්වභාවයක් තියෙනවා. භවයෙන් එහෙම නැතිනම් කාම රූප අරූප කියන මේ තුන් භවයේ මාරුවෙන් මාරුවට නමුත් සසර දුකටම පමුණුවන භවෝගයේ තුලමයි කටයුතු කරන්නේ. වෑයම් නොකර නිකම්ම කාම භවයේ, එහෙම නැතිනම් කාමයේ තුල හැසිරෙනකොට, කාම භවයේ තුල කටයුතු කරනකොට නැවත නැවත කාම භවයේ උප්පත්තියටම, සසර ගමනටම මේක ගහගෙන යනවා. මේ විදිහට ගත්තහම නිකන් හිටියත්, එහෙම නැතිනම් වෑයම් කළත්, පිහිටා හිටියත් ඒ තුල සතර, එහෙම නැතිනම් ඕගේ හරහා ගහගෙන යන එකමයි සිද්ධ වෙන්නේ. ගිලෙනවා, එහෙම නැතිනම් පා වෙනවා. ඊළඟට අවිද්‍යාව ගත්තහම අවිද්‍යාව ඕගය ඒ අනුව ගහගෙන යන ස්වභාවය ජීවිතය තුළින් විද්‍යමාන වෙනවා. චතුරාර්ය සත්‍ය ධර්මය නොදන්නකම හින්දා මුකුත් නොකර හිටියත් නැවත නැවත දුකට පමුණුවන්න තියෙන හේතුව අවිද්‍යාව පිළිබඳව නොදන්න, එහෙම නැතිනම් චතුරාර්ය සත්‍ය පිළිබඳව නොදන්නකම මුල් කරගෙන අවිද්‍යාව ඇති වෙලා සසර ගමනට හේතු වෙනවා. නැවත දුකට වැටෙන්නට ඒකම උපකාර වෙනවා. ඒ විතරක් නෙමෙයි, අවිද්‍යාව තුල ඉඳගෙන අවිද්‍යාවට බැහැලා අවිද්‍යාව තුල යමක් හොයනවා නම්, අවිද්‍යාවෙන්ම යමක් වෑයම් කරනවා නම්, අවිද්‍යාව තුළ ඉඳගෙනම කටයුතු කරමින් යම් උත්සාහයක් දරනවා නම් ඒ ගන්නා වූ සියලුම උත්සාහයන් තුලද ඕගේ තරණය කරන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් මේ විදිහට වෑයම් කළත්, පිහිටා සිටියත් ඕගේ තරණය කරන්න බැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු අර්ථයට අපි මේ විදිහට කාම දිට්ඨි භව අවිද්‍යාව කියන මේ සතර රෝගයන් යොදලා වැඩිපුර අපි කල්පනා කරලා බලන්නට ඕනේ, ගවේෂණය කරන්නට ඕනේ.
එතකොට සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන මේ ආර්ය අෂ්ටාංගික මාර්ගේනුයි මේ ඕගයන් තරණය කරන්නට පුළුවන්කම තියෙන්නේ කියලා දේශනා කරනකොට අපි බලමු කාමයන් පිළිබඳව අපිට ඇති වෙන්නෙම සත්පුද්ගල සංඥාව. එහෙම නැතිනම් අපේ හිතවල ඒ පේන ඇහෙන දැනෙන දේවල් පිළිබඳව ඇත්ත ඇති හැටියටම දකින්නේ නැති නිසායි. අපිට කාම වස්තුන් හම්බ වෙනවා, කාම ලෝකයක් හම්බ වෙනවා. ඒ හම්බ වෙන කාම වස්තුන් වලින් පිනවන්න යනකොට තමයි අපිට පංචකාමයේ හරහා කාමෝගයට බැහැගන්නේ. එහෙමනම් සම්මා දිට්ඨිය මුල් කරගත්ත මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ හරහා නාම රූප ධර්මයන්හි පවතින ඇත්ත ඇති හැටියටම පෙන්වලා දෙන දර්ශනයක් ඉදිරිපත් කරනවා. ලෝතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් ලෝකයට පහළ වෙලා රූපේ ස්වභාවය කොයි වගේද, වේදනා සංඥා සංඛාර විඥානයන් කියන මේ ස්කන්ධ නාම ධර්මයන්ගේ ස්වභාවය කොයි වගේද කියලා මේ නාම රූප ධර්මයන් පිළිබඳව මනා විග්‍රහයක් දේශනා කරනවා. ඒ තුල රූපයද, වේදනාවද, සංඥා සංකාර විඥාන කියන මේ ධර්ම ටිකම, එහෙම නැතිනම් ස්කන්ධ ටික රූප පැත්ත ගත්තහම සතර මහා ධාතු සහ උපාදාය රූප වලින් යුක්තයි. ඒ වගේම වේදනාව කියන්නේ, සංඥාව සංකාරය කියන්නේ චෛසික ධර්ම හැටියටත්, විඥානන එහෙම නැතිනම් හඳුනා ගැනීමේ ලක්ෂණයෙන් යුක්ත විඥානයත් කියන මේ ධර්මතා ටික පිළිබඳව දීර්ඝ විස්තර කරන සූත්‍ර දේශනාවන් විශාල වශයෙන් හම්බ වෙනවා. ඒ සූත්‍ර වලින් අපිට අර්ථය දේශනා කරන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම වූ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ ස්කන්ධ පහකින් යුක්ත බවයි. ඒ තුල නিত্য සුඛ සුභ ආත්ම වශයෙන් කියන මේ විපල්ලාස ටික එහෙම නැතිනම් ඇත්ත නොදන්නකම හින්දායි නিত্য සුඛ සුභ ආත්ම වශයෙන් අපිට මේ ස්කන්ධ ටික හම්බෙලා තියෙන්නේ. ඒ ස්කන්ධ ටිකේ නিত্য සුඛ සුභ ආත්ම වශයෙන් ලැබෙන නිසායි අපිට කාමයක් හදා ගන්න පුළුවන්කම තියෙන්නේ. එහෙම නැතිනම් කෙලෙස් වලට හිතයිසී විදිහට මේ ස්කන්ධ ටික පරිහරණය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. ස්කන්ධ ටිකේ කෙලෙස් තියෙන නිසා නෙමෙයි, කෙලෙස් වලින් ස්කන්ධ ටික පරිහරණය කරන්න පුළුවන් විදිහට මේ ස්කන්ධ ටික සකස් වෙලා තියෙනවා. ඒ නිසා ස්කන්ධ ටික කෙලෙස් වලින් පරිහරණය කරන්න පුළුවන් විදිහට සකස් වෙලා තියෙනවා ආශ්‍රවයන් මුල් කරගෙන. ආශ්‍රව ධර්මයන් වලින් මේ කෙලෙස් එහෙම නැතිනම් කෙලෙස් වලට හිතයිසේ විදිහට මේ ස්කන්ධ ටික සකස් වෙලා තියෙන, එහෙම නැතිනම් සූදානම් කරගන්න පුළුවන්කම තියෙන නිසා මේ ස්කන්ධ ටික උපාදානස්කන්ධ කියලා නම් කරනවා. මේ ස්කන්ධ ටිකට උපාදානය කියන නම යෙදෙන්නේ ස්කන්ධවල කෙලෙස් තියෙන හින්දා නෙමෙයි. මේ ස්කන්ධ ටික කෙලෙස් වලට හිතයිසේ නිසා. අපේ ස්වාමීන් වහන්සේ අපිට මතකයි ওই ධම්මසංගණීය වගේ විස්තර කරන කාලෙදී හරි ලස්සන උපමාවක් දේශනා කළා. අපි හිතමුකෝ සීනි බෝතලය කියලා. මේ බෝතලේ සීනි බෝතලේ කියලා නම් කළාට මේ බෝතලේ හදලා තියෙන්නේ සීනි වලින් නෙමෙයි. වෙන මොනවා හරි ද්‍රව්‍යකින් තමයි මේ බෝතලේ හදලා තියෙන්නේ. නමුත් මේ බෝතලේට කලින් සීනි දාලා හෝ දැන් සීනි දාලා තියෙනවා හෝ යම් දවසක එහෙම නැතිනම් සීනි දාන්න කියලා සම්මත කරලා තියෙනවා හෝ මේ බෝතලේට අපි කියනවා සීනි බෝතලේ කියලා. එහෙම නැතුව මේ බෝතලේ සීනි වලින් හදලා තියෙන හින්දා මේ බෝතලේට සීනි බෝතලේ කියලා නම දැම්මේ නැහැ. හැබැයි බෝතලේ වෙනම කාරණාවක්, වෙනම දෙයක්, වෙනම ද්‍රව්‍යකින් හදලා තියෙන්නේ. හැබැයි මේ බෝතලේට
කලින් සීනි දාලා තිබිලා හෝ වේවා, දැන් සීනි දාලා තියෙනවා හෝ වේවා, අනාගතයේ සීනි දානවා කියන තැනකින් සම්මත කරලා හෝ තියෙනවා. ඒ නිසා මේ බෝතලයට අපි සීනි බෝතලය කියලා නම් කළා. හැබෑවටම මේ බෝතලයට සීනි දාලා තිබුණොත් අපිට සීනි බෝතලය කියලා ඒ බෝතලෙන් සීනි ගන්න පුළුවන්කම තියෙයි. හැබැයි ඒද බෝතලය කියන්නේ සීනි නෙමෙයි. මෙන්න මේ උදාහරණය හොඳට තේරුම් ගත්තාම අපිට පැහැදිලි වෙනවා ස්කන්ධ ටිකට කෙලෙස් බහාලන්න පුළුවන්. කෙලෙස් වලින් ඒ ස්කන්ධ ටික ඇසුරු කරන්න පුළුවන්. ස්කන්ධ ටික කෙලෙස් වලින් මිශ්‍ර වෙලා කටයුතු කරගන්න පුළුවන්කම තියෙයි. ඒ තියෙන නිසා තමයි මේ ස්කන්ධ ටික හරියට අර සීනි ටික බෝතලයට දාලා ඒ බෝතලේ සීනි බෝතලය කියලා නම් කරා වගේ මේ ස්කන්ධ ටික උපාදානස්කන්ධ කියන නමින් නම් කරන්නේ. හැබැයි මේ උපාදානස්කන්ධ ටික ඕනෑම වෙලාවක කිලිටි වෙන්න හිතයිසි. එහෙම නැතිනම් කෙලෙස් වලින් මිශ්‍ර වෙන්න හිතයිසි බව තියෙනවා. ආශ්‍රවයන් තියෙන නිසා. යම් දවසක මේ ආශ්‍රව ටික සම්පූර්ණයෙන්ම දුරු කරාම කිලිටි වෙන්න තියෙන ගතියම මේකෙන් අයින් වුණාම ඒ ස්වභාවයම මේකෙන් නිරුද්ධ කරපු දවසට පිරිසුදු ස්කන්ධ ටික ඉතුරු වෙනවා. එදාට උපාදාන වෙන්න හිතයිසි බවක් නැතුව යනවා. ඉතින් මෙන්න මේ විදිහට අර්ථය ගත්තාම මෙන්න මේ කාරණාව රූප වේදනා සංඥා සංකාර විඥානයන් පිළිබඳව අර්ථයන් පැහැදිලි කරලා දෙන දර්ශන ක්‍රමවේදයේ අන්තර්ගත වෙච්ච ප්‍රතිපදාවක් තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කියන්නේ. මේ මාර්ගය තුලින් මේ රූපේත් වේදනාවෙත් සංඥා සංකාර විඥානයන්ගෙත් ඇත්ත ඇති හැටියටම පෙන්වලා දීලා ඒ ඇත්ත නොදන්නකම හින්දායි මේ විදිහට කෙලෙස් ටික මිශ්‍ර වෙලා සත්පුද්ගල භාවයේ හදාගෙන මේ විදිහේ දුකක් විඳින්නේ. ඒ පුද්ගල භාවයේ මුල් කරගෙන කාය කම්ම වචී කම්ම මනෝ කම්ම කියන මේ කර්මයන් සිද්ධ කරමින් නැවත නැවත සසරට යන්න හේතු හදන්නේ. සසර ගමනක් හදලා දෙන්නේ මෙන්න මේ විදිහටයි කියලා මේ දර්ශනීය තුලින් අපිට පෙන්නලා එයින් මිදෙන්න නම් සීල සමාධි ප්‍රඥා වලින් මේ දර්ශනීය තුලින් ප්‍රතිපදාව තුලින් මේ යථාර්ථය අවබෝධ කරගෙන දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය කියන මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගත යුතුයි කියන එක දහමේ අපිට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ හරහා පණිවිඩයක් ලබා දෙනවා. මෙන්න මේ පණිවිඩයට අනුව කටයුතු කළාම කාමයට අනුව ගහගෙන යන ස්වභාවය නතර කරගන්න පුළුවන්කම තියෙනවා. මොකද කාමයට බහින්න තියෙන ඉඩමයි මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් වළකන්නේ. ඒ වගේම නොයෙකුත් වැරදි මිත්‍යා දෘෂ්ටි වලටපත් වෙන්නට තියෙන අවස්ථාවමයි වහලා දාන්නේ, වළක්වලා දාන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලින්. කාම භවයට, රූප භවයට, අරූප භවයට යම් උප්පත්තියකට එහෙම නැතිනම් භව මට්ටමකට පවතින ඉතුරු වෙලා තියෙන උපාදාන ටික. උපාදානයේ නිසානේ භවය ඇති වෙන්නේ. එතකොට මෙන්න මේ උපාදානයන් ටිකට එහෙම නැතිනම් තණ්හාව දුරු වෙන විදිහේ වැඩපිළිවෙලක් තමයි මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල තියෙන්නේ. තණ්හාව දුරු වුණාම උපාදාන මට්ටමින් මිදිලා ඒ උපාදාන මට්ටමින් මිදුන නිසාම භවයේ නිරෝධයටපත් වෙනවා. භවයේ භව ගමන නතර වෙනවා. චතුරාර්ය සත්‍ය පිළිබඳව මනා නුවණක්, මනා අවබෝධයක් ඇති වෙනකොට විද්‍යාව පහළ වෙනවා, අවිද්‍යාව දුරු වෙනවා. ඒ නිසා කාම, දිට්ඨි, භව, අවිද්‍යාව කියන මේ සතර ඕගයන්ම දුරු වෙලා යනවා. සතර ඕගයටම බහින්න හේතු නැති වෙලා යනවා. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ මේ ඕගයට බැසගත් කෙනෙක් ඉන්නවනම්, ඕගයේ තුල ඉඳගෙනම ඕගයට බැහැලම ඉන්න කෙනා මේ ඕගයේ තුල ඉඳගෙන වෑයම් කළොත් ඒ කෙනා ඉලිපෙනවා. එහෙම නැතිනම් පා වෙනවා. පිහිටා සිටියොත් ඒ කෙනා මේ යෝගයේ තුල ගිලිනවා. එහෙමනම් වෑයම් කරන්නටවත් පිහිටා සිටින්නටවත් අවශ්‍ය වන්නේ නැහැ. ඕගේ තරණය කරන්න පුළුවන්කම තියෙනවා. ඕගේ තරණය කරන්නේ මේ කාම, දිට්ඨි, භව, අවිද්‍යාව කියන මේ ඕගයන් වලට බහින්න තියෙන හේතුවම නැති කරලා. කාම, දිට්ඨි, භව, අවිද්‍යාව කියන මේ ඕගයන් වලට බහින්න තියෙන හේතුව වළක්වන්න තියෙන එකම ප්‍රතිපදාව, එකම ක්‍රමවේදය ආර්ය අෂ්ටාංගික
මාර්ගයයි. හරියට අර පහුරක් හදාගෙන මේ ඕගේ හරහා පහුරෙන් එගොඩ වෙනවා. හැබැයි මේ කෙනා පහුරේ ඉන්නවා මිසක ඕගේට බහැලා නැහැ. පහුර තමයි එගොඩ කරවන්නේ. ඕගේ හරහා එගොඩට යන්න පුළුවන් මාධ්‍ය හදලා තියෙන්නේ පහුර විසින්. හැබැයි පහුරේ ඉන්න කෙනා පහුරෙන් එගොඩ වෙනවා මිසක මේ ඕගේට බහැලා ඒ ඕගේ තුල වෑයම් කරන්න උත්සාහවත් වෙන්නේ නැහැ. කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ වෑයම් කරනවා කියන එක එහෙමනම් කරන්න නැතුව කොහොමද එගොඩ වෙන්නේ කියලා. නමුත් මෙතනදී අර්ථය හොඳට තේරුම් ගන්න ඕනේ. වෑයම් කළත් පාවෙනවා කියලා එහෙම නැත්නම් ඒත් ඕගේ තුලමයි කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ මේ කාම දිට්ඨි භව අවිද්‍යාව කියන මේ ඕගේට බැහැගත් කෙනෙක් ඒ ඕගේ තුල ඉඳගෙන කොච්චර වෑයම් කළත් ඕගෙන් ගොඩ එන්න පුළුවන් කමක් නැහැ කියලා. ඕගේට බහින්න තියෙන හේතුවමයි නතර කරන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට පිළිපන්න පුද්ගලයාට. ඕගේට වැටෙන්න තියෙන හේතුවම එහෙම නැතිනම් කාම දිට්ඨි භව අවිද්‍යාව කියන මේ ඕග හතරටම බහින්න හේතු වෙලා තියෙන්නේ සත්පුරුෂ ආශ්‍රයක් නොමැතිව ආර්යයන් වහන්සේලාගේ දැක්ම පණිවිඩය අපිට අහන්න නොලැබිච්ච නිසාමයි. යම් කෙනෙක් ආර්යයන් වහන්සේලාගේ පණිවිඩය අහන්න ලැබිලා සත්පුරුෂයන් ඇසුරකට ලක් වෙලා සත්පුරුෂ ධර්මයේ හික්මෙනවා නම් යම් කෙනෙක් ඒ කෙනාට කාම දිට්ඨි භව අවිද්‍යාව කියන මේ සතර ඕගයට බහින්න තියෙන හේතුවමයි වළක්වන්නේ. බහැපු කෙනෙක් බහැලා ඒ තුල ඉඳගෙන කටයුතු කරලා එයින් ගොඩ වෙන්න බෑ. නමුත් බහින්න තියෙන හේතුවෙන්ම මිදිලා බහින්න තියෙන හේතුවම වළක්වලා එයින් ගොඩ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ ගොඩ වෙන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල අපිට උගන්වලා තියෙන්නේ. ඉතින් කාම දිට්ඨි භව අවිද්‍යාව කියන මේ සතර ඕගේ පිළිබඳව මම හිතන්නේ අපේ group එකේ එහෙම නැත්නම් ඒ කෙනෙකුට ගැටලුවක් තිබුණා මේක කොහොමද තරණය කරන්න ඕනේ එහෙම නැත්නම් ගොඩ වෙන්න ඕනේ කොහොමද කියලා. මම හිතනවා ඒකටත් මේ හරහා අවශ්‍ය පිළිතුර ලැබෙන්නට ඇති කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ පෙන්නපු මේ වැඩපිළිවෙල ප්‍රතිපදාව අපේ ජීවිතයට එකතු කරගන්නට ඕනේ කරනවා. ඒ සඳහා සීලයක පිහිටලා සීලයෙන් යුක්තව කටයුතු කරන ගමන් හිත හදන වැඩපිළිවෙලකින් නීවරණ ධර්මයන් දුරු කරමින් සමාධිය පැත්තට හිත නැඹුරු කරලා බුදුරජාණන් වහන්සේ දේශනා කළ අනිත්‍ය දුක අනාත්මයන් කියන මේ ත්‍රිලක්ෂණය ගැබ්වෙච්ච එහෙම නැත්නම් මේ අනිත්‍ය දුක අනාත්මයට යොමු කරවපු නුවණකින් යුක්තව ඇහැට කනට නහයට දිවට ශරීරයට මනසට කියන මේ ආයතනයන් හරහා එන අරමුණු විමසමින් අනිත්‍ය දුක අනාත්ම කියන ලක්ෂණයන් විමසමින් ඒ අනුව නුවණ පවත්වාගෙන යථාර්ථයේ තේරුම් ගන්නට උත්සාහවත් වීම තුළ මේ ස්කන්ධ ධාතු ආයතන වශයෙන් විමසලා බලලා ඒ තුළ අන්තර්ගත වෙන ධර්මතාවයේම තේරුම් අරගන්න කටයුතු කළාම ආර්ය අෂ්ටාංගික මාර්ගයට අනුව ගමන් කරන්න පුළුවන් බවට අපේ මනස දියුණු කරන්න පුළුවන්කම ලැබේ. චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිබඳව ගවේෂණය කරමින් දුකට හේතුවත් දුකේ නිරෝධයත් නිරෝධ කරන වැඩපිළිවෙල කියන මේ ප්‍රතිපදාවත් පිළිබඳව නිරන්තරයෙන් විමසමින් අපිට එන හැම අරමුණක් ගානෙම කටයුතු කරන්නට උත්සාහවත් වුණාම ඊට අනුව සීලය රැකලා ඊට අනුව සමාධියෙන් යුක්තව කටයුතු කරලා ඒ අනුව දර්ශනයකින් කටයුතු කිරීම කියන මේ සීල සමාධි ප්‍රඥා වැඩුවාම මහා භයානක ව්‍යසනයක් වෙලා තිබෙන මේ සසර ගමන සසර දුකෙන් මිදෙන්න පුළුවන්කම අපි හැමදෙනාටම උදා කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් මම මුලින්ම මතක් කළේ මේ කොරෝනා වසංගතය පිළිබඳව ඔබට දැනුවත් කරා. ඒ තුලින් අපිට පැහැදිලි කරගත්තා ඒ අපි අහලා දැකලා නැති අපිට කවදාක්වත් එහෙම නැතිනම් පියවියෙන් දකින්න බැරි මහ විශාල ව්‍යසනයක් පිළිබඳව. නමුත් ඒ ප්‍රතිඵලය අපිට දකින්නට ලැබෙනවා. මිනිස්සු හිටි ගමන් මැරිලා වැටෙනවා. සමහර ඒ රූප රාමුවල දකින්නට ලැබෙනවා. සමහර අය විශාල වශයෙන් මරණාසන්න දුක් පීඩාවකටපත් වෙනවා. සමහර සනීප වෙච්ච අය පවා
මතක් කරනවා මේක හරි භයානක අපහසුතාවයක්, භයානක ලෙඩක්, හැමෝටම පරිස්සම් වෙන්න කියලා. ඒ වගේ පණිවිඩ ලබා දීලා තියෙනවා. ඒ වගේ පණිවිඩයන් ලැබිලා තිබුණත් බොහෝම කනගාටුයි සමහර අයට මේ කියන කාරණේ තේරෙන්නේ නැහැ. සමහරු මේක විනෝදයකට අරගෙන හැමතැනම ඇවිදිනවා. ඒ කියන කටයුතු ටිකට අනුව වැඩ කටයුතු කරන්නේ නැහැ. පරිස්සම් වෙන්න කියලා කොතෙකුත් දැනුවත් කරනවා. ඒ මාධ්‍ය හරහා වෙන්න පුළුවන් යම් ආකාරයකින් මේ දැනුවත් කිරීම දිගින් දිගට සිද්ධ කරනවා. මේකේ තියෙන භයානකකම කියලා දෙනවා. මේ රෝගය තුල තියෙන භයානකම කොච්චර කියලා දුන්නත් සමහරු මේක මායිම් කරන්නේ නැහැ. බොහෝම සැහැල්ලුවෙන් සලකනවා. ඒ වගේ මේ පරිස්සම් වෙන්න කියන ක්‍රමවේදයන් අනුගමනය කරන්නේ නැහැ. ඒ මුඛ ආවරණ දාන්න, එහෙම නැතිනම් අත් පිරිසුදු කරන්න, ඒ වගේම කිවිසුමක් යනකොට කොයි විදිහටද ඒක කටයුතු කරන්න ඕනි කියලා දෙන උපදේශයන් තියෙනවා. Tamanට යම් රෝග ලක්ෂණයක් මතුවෙනවා නම් ඒ රෝග ලක්ෂණයට අනුව ඒ වෛද්‍ය ප්‍රතිකාරවලට, එහෙම නැතිනම් ඒ වෛද්‍යවරු දැනුවත් කරන්න, රෝහල් දැනුවත් කරන්න, Tamanට එහෙම අවස්ථාවක් තියෙනවා නම්, අසනීපයක් තියෙනවා නම් ඉක්මනින් මේ තැන් වලට ඇවිල්ලා ප්‍රතිකාර ලබා ගන්න කියලා. මේ විදිහ නිරන්තරයෙන් දැනුවත් කිරීම මාලාවක් සිදු කරනවා. ඒ කොච්චර කළත් කීප දෙනෙක් පරිස්සම් වෙනවා. ඒ අනුව කටයුතු කරලා පරිස්සම් වෙනවා. නමුත් දකින්න ලැබෙනවා බොහෝ පිරිසක් ඒවා මායිම් කරන්නේ නැතුව, ඒ ගැන හිතන්නේ නැතුව ඔහේ Tamanට හිතු අයරෙන් නිකරුණේ කටයුතු කරනවා, කාලය ගත කරනවා, හැසිරෙනවා. ඉතින් මම මේ ටිකත් මතක් කළේ බුදුරජාණන් වහන්සේ ලෝකයාට පණිවිඩයක් දීලා සත්පුරුෂයන් වහන්සේලා ඒ පණිවිඩය අරගෙන ගිහිල්ලා ලෝකයා ඉදිරියේ දැනුවත් කරනවා. මහ විශාල ව්‍යසනයක් තියෙනවා මේ සසර ගමන. කෙලෙස් වලින් බහුල ජීවිතයක මේ කෙලෙස් කියන කාරණා, එහෙම නැතිනම් මේ ධර්මතාවයන් අපිට පේන්නේ නැහැ, අපිට දකින්න පුළුවන්කමක් නැහැ. නමුත් මේවා හරිය සියුම් බුද්ධියකින් අවබෝධ කරගන්න ඕනේ, නුවණකින් අවබෝධ කරගන්න ඕනේ කාරණාවක්. එච්චරකට නුවණකින් අවබෝධ කරගන්න පුළුවන්කම ලැබෙන මේ කෙලෙස් ධර්මයන් පිළිබඳව බුදුරජාණන් වහන්සේ සත්පුරුෂයන් වහන්සේලා සිහිපත් කරනවා නිරන්තරයෙන්. සසරේ දුක පෙන්නලා, සසර ගමන මෙච්චර දුක්ඛිතයි කියලා පෙන්නලා, දුක්ඛිත භාවයේ, මරණ ස්වභාවයේ, ජීවිතයක තියෙන අනියත අස්ථීර ස්වභාවය ධර්මානුකූලව පෙන්නලා දීලා, ඒ වගේ සසර ගමනකින් ලැබෙන්නට තිබෙන මේ අතිවිශාල දුක්ඛන්දරාවෙන් මිදෙන්නට නම් මෙන්න මේ විදිහට සිල් රකින්න, මෙන්න මේ විදිහට බණ භාවනා කරන්න, මෙන්න මේ විදිහට යථාර්ථයේ තේරුම් ගන්න උත්සාහවත් වෙන්න කියලා අපිට ප්‍රතිපදාවක්, ක්‍රමවේදයක් හඳුන්වලා දෙනවා. නමුත් මේ ක්‍රමවේදය හඳුනා ගන්න, ක්‍රමවේදය අනුගමනය කරන්න කීයෙන් කී දෙනාද අර කොරෝනා වෛරසයෙන් බේරෙන්න උත්සාහවත් වෙමින් ඒ කියන කටයුතු අනුව පිළිපැදලා කටයුතු කරන අය බොහෝ අඩු වුණා වගේ, එහෙම නැතිනම් බොහෝ අතලොස්සක් වුණා වගේ මේ ධර්මයේද හැසිරෙන පිරිස බොහොම අඩුයි. මොකද කොරෝනාවෙන් බේරෙන්නට නම් ජීවිත ආශාව තියාගෙන ඒ සඳහා කටයුතු කරයි. නමුත් මේ සසර ගමනෙන් වැළකෙනවා කියන එක ඊටත් වැඩිය දුර්ලභයි, ඊටත් වඩා අමාරුයි, ඊටත් වඩා සියුම් මට්ටමක්. ඒක තේරුම් ගන්න මහ විශාල අවබෝධයක් ඇති කරගන්න නම් හොඳ නුවණකින් යුක්තවම කටයුතු කරන්නට ඕනේ. රෝගයෙන් බේරෙන්නට නම් නීති දාලා, එහෙම නැතිනම් යම් විදිහක දඬුවම් ලබා දීලා යම් ක්‍රමවේදයක් අනුගමනය කරන්න පුළුවන්කම තියෙයි. නමුත් මේ කෙලෙස් වලින් මිදෙන්න දඬුවම් කළාටවත්, යම් විදිහක නීති රීති මාලාවක් පැනෙව්වටවත් මේ කෙලෙස් වලින් මිදෙන්න පුළුවන් කමක් නැහැ. කෙලෙස් වලින් මිදෙන්න ඕනකම ඉස්සලා Tamanට ඇති වෙන්න ඕනේ. කෙලෙස් වලින් මිදලා දුකෙන් නිදහස් වෙන්න කියන කාරණාව Tamanගේ ජීවිතේට තේරෙන්නට ඕනේ, අවශ්‍යතාවයක් වෙන්නට ඕනේ. ඒ අවශ්‍යතාවයේ තේරුම් ගත්ත අයට කටයුතු කරන්න පුළුවන් විදිහට ප්‍රතිපදාවක් ධර්මයේ තුල අන්තර්ගත වෙනවා. ඉතින් පටිච්ච සමුප්පාදයේ පිළිබඳව තේරුම් අරගෙන, චතුරාර්ය සත්‍ය පිළිබඳව, ඒ දර්ශනීය පිළිබඳව තේරුම් අරගෙන, සතර සතිපට්ඨානයට අනුව ප්‍රතිපදාවක්, එහෙම නැතිනම් අනුගමනය කළ යුතු වැඩපිළිවෙලක් යෙදিলা ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දක්වා තමන්ගේ හිත දියුණු කරගෙන, ඒ අවබෝධය ලබාගෙන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තුලින් මේ කාම දිට්ඨි භව අවිද්‍යාව කියන සතර ඕගේම දුරු කරලා, එහෙම නැතිනම්
ඒ සතර රෝගයෙන්ම මිදෙන්නට ඒගොඩ වෙන්නට පුළුවන්කම මේ දේශනාව ශ්‍රවණය කරන මේ හැම දිනාටම හැකියාව ලැබේවා කියලා ආශිර්වාද කරනවා. ඒ ආශිර්වාද කරන ගමන් මේ හැම දිනාගම ජීවිතවලට උතුම් ධර්ම අවබෝධය ලැබලා කටයුතු කරන්නට ගොඩාක් උපකාර කරන නිරන්තරයෙන් අපි හැම දිනාටම ධර්ම අනුශාසනාවන් සිද්ධ කරමින් කටයුතු කරන ගෞරවනීය අපේ සත්පුරුෂයන් වහන්සේලා ස්වාමින් වහන්සේලා අපි විශේෂයෙන්ම මේ වෙලාවේදී සිහිපත් කරන්නට ඕනේ. ගෞරවනීය අපේ ස්වාමින් වහන්සේ ඇතුළු ඒ වගේම නන්දරතන ස්වාමින් වහන්සේ, කස්සප ස්වාමින් වහන්සේ ඇතුළු ඒ වගේම අපාරණ්‍ය සේනාසනවල ඉන්න ස්වගම ස්වාමින් වහන්සේලා ඒ ධර්ම ප්‍රචාරණ කටයුතු වල නිරත වෙමින් මේ හැම දිනාගෙම හිතසුව පිණිස දහම් පණිවිඩ ලබා දෙන ස්වාමින් වහන්සේලාට මේ වෙලාවේ අපි විශේෂයෙන්ම ආශිර්වාද කරන්නට ඕනේ. නිදුක් නිරෝගී භාවය, දිගාසිරි සම්පන්නිය ලැබිලා උන්වහන්සේලාටද උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන නිවනින් සැනසීම පිණිසම අප මේ කළ පින්කම් උන්වහන්සේලාටත් හේතු වාසනා වේවා, ආශිර්වාදයක් වේවා කියලා අපි කවුරුත් ආශිර්වාද කරමු. ධර්මයේ කියලා දීලා ධර්මයේ තුල යොමු කරන උත්සාහවත් වුණාට වාසයට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිර ජීවනයේ වෙත්වා. ඒ වගේම අපි කරන්නා වූ සියලු කුසල බලයෙන් ආර්ථික භෝධිකම උසම් අකපලනෝනින් සංසෙත් වහන්සේට මේ සියලු කුසල හේතු පාරමී වේවා කියලා සංසෙන්නේ. සාදු. හොඳයි, එහෙනම් අපි විසින් සිද්ධ කරගන්නට යෙදුන සියලුම පුණ්‍ය ශක්තිය, කුසල ශක්තිය සියලුම දෙවියන්ට අපි අනුමෝදන් කරමු. අනුමෝදන් වේවා. දෙවියන්ගේ දිව්‍යසුර සම්පත් වර්ධනය කරගෙන දෙවියන්ද ප්‍රාර්ථනා කරන බෝධියකින් නිවනින් සැනසෙත්වා. ඒ පින් අනුමෝදන් වන දෙවියන්ගේ දේව ආශිර්වාදයේ දේව රැකවරණය ලංකාවාසී ලෝකවාසී මේ සියලුම මනුෂ්‍ය ප්‍රජාව කෙරෙහි, සත්ත්ව ප්‍රජාව කෙරෙහි යොමු වෙලා ඒ දෙවියන්ගේ දේව ආශිර්වාදයේ තුලින් මේ ව්‍යසනයේ වසංගතයේ ඉක්මනින්ම මේ ලෝකයෙන් තුරන් වේවා කියලා ඒ දෙවියන්ට අපි පින් අනුමෝදන් කරමු. සාදු සාදු සාදු. ඒ වගේම සිද්ධ කරගන්නට යෙදුන අති උදාාර පුණ්‍ය ශක්තිය, කුසල ශක්තිය අප නමින් අපවත් වේවදාල සියලුම සංඝ පීත්‍රුන් වහන්සේලා මේ වෙලාවේ අපි සිහිපත් කරනවා. ඒ වගේම ඔබ අප හැමදෙනෙක්ම නමින් මිය පරලොව යන්නට යෙදුන සියලුම ඥාති වර්ගයාද සිහිපත් කරගන්නට, ඒ වගේම ලංකාවාසී ලෝකවාසී මිය පරලොව යන්නට යෙදුන මේ වසංගතයේ නිසා මිය ගියා වූ සියලුම ජනතාව අපි මේ වෙලාවේදී පොදුවේ සිහිපත් කරගෙන ඒ හැම දිනාටද මේ පින් අපි අනුමෝදන් කරමු. අනුමෝදන් වේවා. දුකක නම් එයින් අත මිදලා ඒ අයගේ ජීවිතද සැපවත් වේවා කියලා අපි සාදු කියලා පින් අනුමෝදන් කරමු. සාදු සාදු. තුනුරුවන්ගේ අනන්ත ගුණ බලයෙන් දෙවියන්ගේ දේව රැකවරණයෙන් සිද්ධ කරගන්නට යෙදුන අති උදාාර පුණ්‍ය ශක්තිය, කුසල ශක්තිය බලයෙන් ගෞරවනීය අපේ ස්වාමින් වහන්සේ, ඒ වගේම නන්දරතන ස්වාමින් වහන්සේ, කස්සප ස්වාමින් වහන්සේ ඇතුළු අපාරණ්‍ය සේනාසනවල වාසය කරන සියලුම ස්වාමින් වහන්සේලාටත්, ඒ වගේම ලෝකවාසී සියලුම ස්වාමින් වහන්සේලාටත්, ඒ වගේම විශේෂයෙන්ම ජනාධිපතිතුමාණන් ඇතුළු මේ කටයුතු සඳහා ඒ ව්‍යසනයෙන් මුදවා ගැනීම පිණිස වෙහෙසිලා දිවා රාත්‍රී වෙහෙසිලා වැඩ කටයුතු කරන විශාල පිරිසක් සිටිනවා. ඒ ත්‍රිවිධ හමුදාවේ, පොලිසියේ හැමදෙනාමත්, ඒ වගේම සෞඛ්‍ය අංශවල ඒ සියලුම නිලධාරීන්ටත්, ඒ වගේම අත්‍යවශ්‍ය කාරණාවක් සඳහා මේ කටයුතු වලට වෙහෙසිලා මහන්සි වෙලා වැඩ කටයුතු සිද්ධ කරන ඒ හැම දිනාටම පොදුවේ සියලුම දෙනා සිහිපත් කරනවා. ඒ වගේම රෝගාතුරව සිටින හැම දිනාටමත්, ලෝකවාසීව රෝගාතුරව සිටින සියලු දෙනාටත් සමස්තයක් ඔබ අප හැම දෙනෙක්ම ඇතුළු මේ සත්ත්ව ප්‍රජාවටම අප අද දවසේදී සිද්ධ කරගත්තා වූ සියලුම පුණ්‍ය ශක්තිය අනුමෝදන් වෙලා කාය චිත්ත පීඩාවකින් කර නිදුක් නිරෝගී භාවය, දිගාසිරි සම්පන්නිය ලැබලා ඒ හැම දිනකටම උතුම් වූ ධර්ම අවබෝධයේ පිණිස මේ සිදු කළා වූ උතුම් පුණ්‍ය ධර්මය, උතුම් පාරමිතාවක්ම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. හැම දිනාටම එහෙමනම් තෙරුවන් සරණයි.